අපි මේ වීඩියෝ එකේදී බලමු කොහොමද WordPress වල backup create කරගන්නේ කියලා. ඉතින් මේක අතිශය වැදගත් අපි backup create කරලා තියාගන්න අපේ website එකේ. ඉතින් මේකට අපිට use කරන්න පුළුවන් plugins ගොඩක් තියෙනවා. ඉතින් මේ backup create කරන ප්‍රධාන හේතු වලින් එකක් වෙන දැන් අපි website එකේ ලොකු design change එකක් එහෙම නැත්නම් ලොකු maintenance work එකක් කරන කලින් අනිවාර්යෙන් backup එකක් දාන්න ඕනේ. මොකද හදිසිය හරි මේ දේවල් ඔක්කොම අපේ අතින් නැති වුණොත් අපේ අතින් delete වුණොත් ආපහු තිබ්බ විදිහටම හදන්න ඕනේ වුණොත් අපිට පුළුවන් හරි ලේසියෙන් මේ බෑකප් එක රීස්ටෝර් කරලා හදාගන්න. එහෙම නැති වුණොත් අපිට ආපහු සයිට් එක හදන්න වෙනවනේ. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එකට මොකක් හරි ඇටැක් එකක් ඇවිල්ලා වෙබ්සයිට් එක ඩවුන් වුණොත් තියෙන දේවල් නැති වුණොත් අපිට පුළුවන් බෑකප් එක ආපහු රීස්ටෝර් කරන්න. එහෙම නැත්නම් අපේ වෙබ්සයිට් එක දැන් මෙතන නම් තියෙන මේ local host එකනේ. local host එකේ තිබිලා වෙබ් සර්වර් එකකට ගෙනියනවා නම් ඒ වෙබ් සර්වර් එකේදී රීස්ටෝර් කරගන්න. එහෙම නැත්නම් එක වෙබ් හොස්ටින් එකක ඉඳලා තව වෙබ් හොස්ටින් එකකට යනකොට ඒ වෙබ්සයිට් එකේ එලෙසින්ම ගෙනියලා වෙන තැනකදී රීස්ටෝර් කරන්න. මේ වගේ ගොඩක් purpose වලට use කරනවා මේ WordPress වල එහෙම තියෙන backups කියන එක. ඉතින් WordPress වල විතරක් නෙවෙයි ඕනම website එක backups කියන එක තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද WordPress backup කරගන්නේ කියලා මේකේ තියෙන මේ plugins වලින්. ඉතින් මම මුලින්ම මේකට use කරන plugin එක තමයි Updraft කියන එක. මම මේ විදිහට Updraft කියලා search කරගන්නවා. මේ Updraft කියන plugin එක අපිට install කරගත්තට පස්සේ තියෙන මේකේ ලොකුම විශේෂත්වය වෙන්නේ අපිට backup එක download කරලා කොහෙවත් තියාගන්න ඕනේ නැහැ. අපිට පුළුවන් කෙලින්ම අපි දෙන Google Drive එකකට මේ Updraft එකකින් යන backup එක ගිහිල්ලා save කරන්න. ඊට පස්සේ ආපහු restore කරගන්නත් පුළුවන් Google Drive එක throughම. අපි ඒ වැඩ ටික කරලා බලමු ඉස්සල්ලාම. මම මේ විදිහට මේ plugin එක install කරගන්නවා. ඊට පස්සේ මෙතන පුළුවන් මට මේක ඇක්ටිව් කරගන්න. හරි ප්ලගින් එක ඇක්ටිව් වුණාට පස්සේ අපිට පුළුවන් මෙතෙන් ඔන්න රිෆ්‍රෙෂ් කරන්න මේ page එක. එතන මේකේ settings වල තමයි තියෙන්නේ මේ විදිහට Updraftplus backups කියලා. මෙතෙන් ප්ලගින් එකට මුලින්ම අපි ආපු ගමන් කරන්න ඕනේ මෙතන settings වලට එන එක. settings වලට ඇවිල්ලා මෙතන Google Drive කියන එක select කරන්න. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් sign in with Google කියන එක දෙන්න. ඊට පස්සේ මේක leave කරලා sign in with Google දෙන්න. එතකොට මේ විදිහට Google එකට එනවා. ඊට පස්සේ අපිට පුළුවන් අපි කැමති Gmail account එකක් දෙන්න මෙහෙම. එතකොට ඒකේ Google Drive එකේ access මෙයා ගන්නවා මේ විදිහට. ඊට පස්සේ ලොග් කරන්න මේක. ඊට පස්සේ මේක okay කියන එක දෙන්න මෙහෙම. එතකොට මෙතන success කියන message එකක් ඇවිල්ලා තියෙනවා ඔයාලට පේන්නේ. ඊට පස්සේ මෙතන ඔයාලට ආපහු settings වලට එන්න ඕනේ. settings වලට ඇවිල්ලා මෙතන Google Drive කියන එක select වෙලාද කියලා බලන්න. හදිස්සියට select වෙලා තිබ්බ නැත්නම් select කරන්න. එතකොට ඔයාලට මෙතන drive එක බලා ගන්න පුළුවන්. ඊට අමතරව මෙතන Google Drive එකේ account holder ගේ name එක පෙන්නන්න ඕනේ. ඊට පස්සේ මෙතන පහළට ඇවිල්ලා ඔයාලා save changes කියන එක දෙන්න ඕනේ. දැන් ඔයාලට පුළුවන් මෙතනින් backup එකක් create කරන්න. මේ විදිහට backup now කියන එක දීපුවාම මෙතන තියෙනවා මෙතන ඔක්කොම database උයි ඔක්කොමත් එක තමයි backup එකේ එන්නේ. ඒකේ include වෙන්න ඕනේ ඒවා ඔක්කොම තියෙනවා. exclude කරනවා නම් මෙහෙම හදන්න පුළුවන්. හැබැයි ඒකට premium plugin එක ගන්න ඕනේ මෙයාලගේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ ටික දාලා backup now කරපුවාම අපේ website එක backup වෙනවා මුලින්ම. ඊට පස්සේ backup වෙන එක Google Drive එකට send කරනවා මේ plugin එක throughම. ඉතින් මේකට ටිකක් වෙලාවක් යනවා. හරියට පේනවා මෙතන. දැන් local host එකේ ඉඳලා Google Drive එකට යන නිසා සාමාන්‍ය ටිකක් කොහොමද upload time එකක් යනවා. ඉතින් අපි මේක වෙබ් සර්වර් එකක ඉඳලා කළා නම් මෙච්චර ටයිම් එකක් යන්නේ නැහැ. මොකද අපේ වෙබ් සර්වර් එකේ ඉන්ටර්නෙට් එක ගොඩක් හොඳ ස්පීඩ් එකක් එක්ක තියෙන්නේ. දැන් අපේ ලෝකල් ඉන්ටර්නෙට් ස්පීඩ් එක කොහොමද ටිකක් අඩු වෙන්නේ දවල්ට. ඉතින් එතකොට මේ විදිහට යන්නේ. ඉතින් මේකෙදි සාමාන්‍ය පොඩි කැලි විදිහට කෙටලා තමයි Google Drive එකට යන්නේ. අන්තිමේදී successfully created කියලා ආවා. දැන් කොහොමද මේක සම්පූර්ණ මෙතන 152 වෙනි 100ම ගිහුවම තමයි Google Drive එකට මේක අප්ලෝඩ් වෙලා ඉවර වෙලා success වෙන්නේ. දැන් අපි මේ අතර Google Drive එක මේ විදිහට refresh කරලා බලවුවොත් අපිට බලන්න පුළුවන් මෙතන Updraftplus folder එකක් තියෙනවා. ඒ folder එකේ මේ විදිහට අපිට backup එක create වෙනවා බලන්න පුළුවන්. මෙතන එකයි කොටස් 4කට විතර තමයි සාමාන්‍ය backup එක එන්නේ. backup එක create වෙලා වුණාට පස්සේ මෙතන existing backups කියන එකට එනවා මේ විදිහට. ඉතින් මේකට ටිකක් වෙලා යනවා මේ file ටික ඔක්කොම upload වෙන්න. හරි මෙන්න මේ විදිහට backup එක සම්පූර්ණයෙන් finish වුණාට පස්සේ මෙතන තියෙනවා backup has finished කියලා. එතන මෙතන Google Drive එකේ icon එකක් පෙන්නනවා. ඒ වගේම මෙතන backup වෙලා තියෙන විදිහත් පෙන්නනවා. database plugin themes uploads others කියලා තියෙනවා. ඊට පස්සේ අපි මෙතන පොඩ්ඩක් refresh කරලා බලුවොත් මේ විදිහට
කොටස් 5ක් විතර ඇවිල්ලා තියෙනවා database එකක් වෙනම එහෙම තියෙනවා. දැන් ඊට පස්සේ අපිට පුළුවන් මෙතනදී අපේ වෙබ්සයිට් එකේ වුණා මෙන්න මේ home page මේ page ටික ඔක්කොම අපි delete කරලා දාමු. ඔක්කොම ටික දැන් මම delete කරා. මේ ටිකත් මම මෙහෙම ඔක්කොම ටික delete කරලා දානවා. පාමනට delete කරලා දානවා. දැන් මොකුත් ඒව නැහැ නේ pages. දැන් site එක load කරලා බලුවොත් මෙන්න මෙහෙම තියෙන්නේ. ඉස්සල්ලා තිබ්බේ මෙන්න මෙහෙම. දැන් මේ page එක reload කරලා බලුවොත් මෙහෙම තියෙන්නේ. හරි. දැන් අපි කොහොමද ඔක ආපහු restore කරගන්නේ කියලා බලමු. දැන් ඊට පස්සේ මම මොනවා backup එකත් මෙතනින් delete කරන්නම්. අපේ Google Drive එකේ හැබැයි backup එක තියෙනවා. මම මෙතන backup එක මෙහෙම delete කරලා දානවා. එතකොට මෙතන අහනවා also delete from remote storage කියලා. මේ ටික එක අයින් කරන්න ඕනේ. ඒක අයින් කරාම නේතුනොත් Google Drive එකේ තියෙන එකත් delete වෙනවා. මම මෙතන මේ ටික delete කරලා දානවා. හරි. ඔන්න දැන් backup මොකුත් නැහැ අපේ local machine එකේ. දැන් අපිට පුළුවන් අපෝ මෙන්න මෙතන rescan remote storage කියන එක දෙන්න. ඉතින් මේක දෙද්දි අපිට බලන්න පුළුවන් මේ විදිහට අපේ remote storage එකේ මොන හරි backup files තියෙනවද කියලා. අන්න එතකොට අපිට පෙන්නනවා මේ විදිහට තියෙනවා කියලා. ඊට පස්සේ මෙතන අපිට පුළුවන් මේක restore කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන එනවා ටික්ස් ටිකක් දාන්න මෙහෙම. මම ඔක්කොම ටික මෙහෙම දාන්න. ඊට පස්සේ next කරපුවාම ඒ backup file ටික Google Drive එකෙන් download වෙනවා මෙහෙම එකින් එක. download වෙලා ඊට පස්සේ ඒක restore වෙනවා. ඉතින් මේකට ටිකක් වෙලා යනවා. සහ site එකේ කොච්චර ලොකුයිද site එක කියන එකත් මේකට හේතුවක් වෙනවා මේවා download කරගන්න. සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට මේ ටික කෑලි වලට කැඩිලා තමයි යන්නේ. ඉතින් ඒතකොට සාමාන්‍යයෙන් මේ Updraftplus restoration එක easily වුණාට මේක සාමාන්‍යයෙන් GB 3ක 4ක වගේ ලොකු site එකකට ගැලපෙන්නේ නැහැ. මොකද මෙතන easy අපිට backup එක restore කරගන්න බෑ. restore කරගන්න සෑහෙන ලාවක් යනවා මේ විදිහට යනකොට. නමුත් පොඩි site එකකට මේක ගොඩක් හොඳයි. සාමාන්‍ය මෙගාබයිට් 300ක 500ක වගේ site එකකට හරි easy අපිට මේක කරගන්න පුළුවන්. හැබැයි GB 5 10 වගේ තියෙන එකට මම personally recommend කරන්නේ Updraftplus backup එක සහ ඒකේ restore process එක. ඉතින් දැන් මෙතන මෙගාබයිට් සාමාන්‍ය 40ක 50ක වගේ site එකක් තියෙන්නේ. ඉතින් ඒක සාමාන්‍ය backup වෙලා restore වෙන්නත් මේ විදිය පොඩි time එකක් යනවා. ඔයාලට පේනවා ඇති. මේක සම්පූර්ණයෙන් දැන් download වෙලා ඊට පස්සේ තමයි install වෙන්න ඕනේ. ඉතින් මේක download වෙලා install වුණාට පස්සේ backup එක restore වුණාට පස්සේ අපේ home page එක තියෙන්න ඕනේ කලින් තිබ්බ විදිහටම. දැන් තියෙන්නේ මෙන්න මෙහෙම. කලින් තිබ්බේ මේකේ අර අපි element වලින් design කරපු page එක. ඉතින් මේක restore කරලා පස්සේ ඒ page එක තමයි පෙන්වන්න ඕනේ. දැන් ඒක පෙන්වන්න නැත්තේ මොකද අපේ system එකේ ඒ file එක නැහැ. අපි ඒක delete කරලා දැම්මනේ. මෙතන එතෙන් දැන් delete කළා. මෙතන මේ pages පහක් විතර delete කරපුවත් පෙන්වන්න ඕනේ මේක restore වුණාට පස්සේ. ඔක්කොම ටික download වුණාට පස්සේ මෙතන තියෙනවා backup of කියලා අපේ URL එක තියෙනවා. WordPress version එකේ එහෙම තියෙනවා. පොඩි warning message එකක් තියෙනවා. අන්තිමට අපිට පුළුවන් මෙතන restore කියන button එක click කරන්න. එතකොට මෙච්චන සම්පූර්ණ backup එක verify වෙලා සාමාන්‍ය අපේ database එකේ තිබ්බ ඔක්කොම queries ටික වෙනම plugins ටික post ටික ඔක්කොම වෙනම අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට restore වෙනවා. ඊට පස්සේ අපිට මෙතන පුළුවන් return to ඔක්කොම ටික restore එක success වුණාට පස්සේ return to Updraftplus configuration කියන එකට එන්න මේ විදිහට. ඒ වගේම අපිට පුළුවන් මෙතන refresh කරලා බලන්න pages ටික අපේ delete කරපු වෙලාවද කියලා. එකම ටික ඒ ඔක්කොම ටික backup එකකින් ඉවිල්ලා දැන් අපි home page එක load කරලා බලුවොත් මෙන්න මේ විදිහට අපේ home page එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් WordPress backup කරන එකේ තියෙන වාසිය ඔන්නෝක. ඉතින් මේ Updraftplus වලින් අපිට ඔය විදිහට backup කරගන්න පුළුවන්. හරි easily. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් help වෙන්න ඇති. WordPress වල කොහොමද Updraftplus කියන plugin එක පාවිච්චි කරලා backups ගන්න, ඒක කොහොමද Google Drive එකට send කරන්නේ, ඒ send කරන දේවල් කොහොමද අපි ආපහු restore කරගන්නේ කියලා. මේ backup එක අපි දැන් create කරගත්තේ manually නේ. අපිට බලන්න මේක automatically create වෙන්න හදන්න. මෙතන file backup schedule එක manual තියෙන එක අපිට පුළුවන් every 2 hour 4 hour 8 hours දෙන්න. සාමාන්‍ය මේක daily දෙන්න. මම recommend කරනවා ඔයාලට daily නැත්නම් every 12 hours දෙන්න. මෙතනත් every 12 hours හරි daily කියන එක හරි දෙන්න. ඊට පස්සේ පහළටම වෙලා මේක save කරන්න. එතකොට සෑම පැය 12කට වතාවම automatically backup එක create වෙනවා. මෙහෙම create වුණාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් තව දෙයක් මෙතන තියෙනවා
your backup has been restored කියලා මෙතන message එකක් එනවා. ඊට පස්සේ delete all directories කියලා එකක් තියෙනවා. මේ බටන් එක click කරන්න. එතකොට all ටික ඔක්කොම delete වෙලා යනවා. ඊට පස්සේ මෙතන return to Updraftplus කියලා එකට එනවා. ඉතින් එතකොට අපිට හරි ලස්සනට Updraftplus එකකින් backup restore කරගන්න පුළුවන් වෙනවා.